මේක ඉගෙන ගන්න දේවල් සහ මේ පාඩම් කරගන්න තියෙන සමාන දේවල් ගමම කියන්නේ මේ විභාග වලට ඒක ගුණ වෙනවා. ඒ නැතත් මේ පාඩම් කරන ටික 10 රසායන විද්‍යාව කරගෙන යද්දී ඒ පාඩම් කරපුවා ඒ විදිහටම උමනා වෙනවා. ඒක මේ කොටස මේ පාඩම මෙතන යහට ඉගෙන ගන්න රසායන විද්‍යාව හැම එකකටම උමනා වෙන ටිකක් තියෙනවා. හැබැයි දැන් මේ පාඩමෙත් තියෙනවා මේ 8 ඉගෙන ගන්න කොටසකුත් තියෙනවා. 8 තිබුණා ඒ පදාර්ථයේ සම්බන්ධ පාඩමක් හරියට ඇති. ඒක මේ පදාර්ථය කියන එක ගන්න පටන් ගන්න 6 6 පාඩමක තමයි මුලින්ම පදාර්ථය කියන වචනේ එන්නේ. පදාර්ථය කියන වචනය අහලා තියෙනවනේ. ඒක මතකද? මොකද පදාර්ථයක් කියන්නේ? කනදයක්. පදාර්ථය කියන කනදයක්. ආකාරය. මොකක්? අවකාශයේ ඉලක්ක ගන්න කනදයක්. අවකාශයේ ඉලක්ක ගන්න තමයි ස්කන්ධයක් තියෙන දේවල් තමයි පදාර්ථ කියන්නේ. අවකාශයේ ඉලක්ක ගන්න ස්කන්ධයක් තියෙන දේවල්. ඒතකොට මේ පදාර්ථ කියන ඒවා ඊට පස්සේ බෙදන්න පුළුවන් ආකාර කීපයක් ගැන අටේදි තමයි ඉගෙනගෙන තියෙනවා. පදාර්ථ අතර නම් වලට ඊට පස්සේ සංශුද්ධ ද්‍රව්‍ය සහ සංශුද්ධ නොවන ද්‍රව්‍ය කියලා වර්ග දෙකක්. ඉලක්ක ගන්න ස්කන්ධයක් තියෙන දේවල් පදාර්ථ ඒවා කියනවා සංශුද්ධ ද්‍රව්‍ය සහ සංශුද්ධ නොවන කියලා කොටස් දෙකක්. සංශුද්ධ කියන සාමාන්‍ය තේරුම නම් අපිට එන්නේ මේක. පිළිසිදු වගේ අදහසක් නේ. හැබැයි දැන් රසායන විද්‍යාවේදී සංශුද්ධ කියලා අදහස් කරන්නේ එක වර්ගයක සංඝටක වලින් විතරක් හැදිච්ච ද්‍රව්‍ය. එක වර්ගයක සංඝටක විතර නම් තියෙන්නේ ඒක සංශුද්ධයි. සංඝටක ගොඩක එකතුවක් නම් සංශුද්ධ නොවන ද්‍රව්‍ය. එතන මිශ්‍රණයක්. මේ මුල තියෙනවා පදාර්ථය සංශුද්ධ ද්‍රව්‍ය සහ සංශුද්ධ නොවන ඒවා මිශ්‍රණ ලෙස කොටස් දෙකකට බෙදිය හැකි වේ කියලා. සංශුද්ධ ද්‍රව්‍ය කියන එක හැඳින්වීමක් ලියුවොත් අපිට ලියන්න පුළුවන් එනවා. කොටුව ඇතුලේ ලියමු. සංශුද්ධ ද්‍රව්‍ය කියන්නේ මොකක්ද කියලා. මොකක්ද එතකොට? සංශුද්ධ ද්‍රව්‍ය කියලා කියන්නේ එකම වර්ගයක සංඝටක වලින් විතරක් ඇදලා තියෙන නියමිත සම්මුතියක් තියෙන ද්‍රව්‍ය. සංශුද්ධ ද්‍රව්‍ය කියන්නේ ලියමු. එක වර්ගයක සංඝටක වලින් පමණක් සෑදෙනු එනම් නිශ්චිත ගුණ ධාරණ සංඝටක වර්ග එකක් පමණක් ඇති පදාර්ථ සංශුද්ධ ද්‍රව්‍ය නම් වේ. සංශුද්ධ ද්‍රව්‍ය නම් වේ. දැන් ඔය සංශුද්ධ ද්‍රව්‍ය කියන ඒවට අයිති මොනවද කියලා බලුවොත් ඉතින් යකඩ කියන ද්‍රව්‍ය ගත්තොත් යකඩ කියන්නේ සංශුද්ධ ද්‍රව්‍යයක්.
ඇලුමිනියම් සංශුද්ධ ද්‍රව්‍යයක්. ඊළඟට සෝඩියම් ක්ලෝරයිඩ් කියන එක. ලුණු සංශුද්ධ ද්‍රව්‍යයක්. ආශ්‍රිත ජලය සංශුද්ධ ද්‍රව්‍ය විදිහට ගන්න පුළුවන්. ඒකට සංශුද්ධ ද්‍රව්‍ය කියන ඒවාදී උදාහරණ විදිහට අපි යකඩ, රත්රන්, මැග්නීසියම්, ආර්ගන් ඊළඟට ගත්තොත් ආශ්‍රිත ජලය, කාබන් ඩයොක්සයිඩ්, glucose, ලුණු. ලුණු වල රසායනික නම නම් සෝඩියම් ක්ලෝරයිඩ්. දැන් මේ ද්‍රව්‍ය ඔක්කොම මොනවද? ඒ ඔක්කොම සංශුද්ධ ද්‍රව්‍ය තමයි. දැන් මම මේ ලියලා තියෙන එකේ මේ දෙපැත්තේ ලියලා තියෙන පොඩි වෙනස්කමක් තියෙනවා. සංශුද්ධ ද්‍රව්‍ය තමයි මේ ඔක්කොම. යකඩ, රත්තරන්, මැග්නීසියම්, කාබන්. මේ පැත්තේ තියෙනවා ජලය, කාබන් ඩයොක්සයිඩ්, ග්ලූකෝස්, ලුණු. ඒ වගේම සංශුද්ධ තමයි. හැබැයි මේ යකඩ කියන එක අරගෙන යකඩයක් ඇතුලේ බැලුවොත් එහෙම තියෙන්නේ යකඩ අංශු විතරයි. ඒ නැත්නම් යකඩ පරමාණු විතරයි තියෙන්නේ. රත්තරන් ඇතුලේ තියෙන රත්තරන් පරමාණු විතරයි. එනේ එක වර්ගයක අංශු තමයි තියෙන්නේ. කර්යාදී අංශු. මැග්නීසියම් වල තියෙන්නේ මැග්නීසියම් අංශු. වෙන මොනවත් නැහැ. හැබැයි අපි කාබන් ඩයොක්සයිඩ් ගත්තොත් කාබන් ඩයොක්සයිඩ් කියන එක තමයි තියෙන්නේ. ඒ වුණාට කාබන් ඩයොක්සයිඩ් කියන එක ඇදලා තියෙන්නේ කොටස් දෙකක් එකතු වෙලා. කාට හරි මතකයක් තියෙනවද කාබන් ඩයොක්සයිඩ් කොහොමද මේ රසායනිකව ලියන්නේ සූත්‍රයක් විදියට? කොහොමද ලියන්නේ? CO2 කියලා ලියන්නේ. ඒ C කියන්නේ මොනවද? කාබන්. O කියන්නේ ඔක්සිජන්. එතකොට කාබන් ඩයොක්සයිඩ් ඇදලා තියෙන්නේ කාබන් සහ ඔක්සිජන් කියලා වර්ග දෙකකින්. මේව ඇතුලේ එහෙම වර්ග දෙකක් හොයාගන්න නැහැ. එක අංශු වර්ගයයි තියෙන්නේ. මේකේ තියෙනවා අංශු වර්ග දෙකක් එකතු වෙලා හැදිච්ච CO2 කියනවා. CO2 තමයි තියෙන්නේ ඔක්කොම. ඒ CO2 ඇදලා තියෙන්නේ කාබන් ඔක්සිජන් කියලා ಜಾති දෙකකින්. යාලේ ලියන්නේ කොහොමද? සංකේත වලින් ලියන්නේ H2O කියලා. මේකේ තියෙනවා අංශු වර්ග දෙකකින් තමයි ජල අණුවක් හැදිලා තියෙන්නේ. හයිඩ්‍රජනුයි ඔක්සිජනුයි එකතු වෙලා. ග්ලූකෝස් කියන්නේ C6යි H12යි O6යි කියලා. මේකේ තියෙනවා වර්ග තුනක අංශු. කාබන් තියෙනවා, හයිඩ්‍රජන් තියෙනවා, ඔක්සිජන් තියෙනවා. වර්ග තුනක අංශු තියෙනවා. ලුණු මොනවාද ලුණු හැදිලා තියෙන්නේ මොනවද? සෝඩියම් කියන අංශු වර්ගයයි ක්ලෝරින් කියන අංශු වර්ගයයි දෙකෙන්ම තමයි ඇදලා තියෙන්නේ. සෝඩියම් ක්ලෝරයිඩ්. එතකොට සංශුද්ධ ද්‍රව්‍ය එතනම ගත්තොත් වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ ආයේ මේක කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මෙන්න මේ තනි අංශු වලින් හැදිච්ච ඒවා. මැග්නීසියම්, යකඩ, රත්තරන්, කාබන්, ඔක්සිජන්, නයිට්‍රජන් මේ ඔක්කොම කියන්නේ මේවට කියන්නේ මූල ද්‍රව්‍ය කියලා. එක වර්ගයක අංශු විතරයි තියෙන්නේ. ඒක ඇතුලේ වෙනස් අංශු හොයන්න නැහැ. යකඩයක් ඇතුලේ තියෙන යකඩ අංශුම විතරයි. වෙන අංශු මොනවත් නැහැ. කාබන් ඇතුලේ තියෙන කාබන් අංශු විතරයි.
එතන මේ අංශු කියලා කියන්නේ පරමාණු. පරමාණු වලින් තමයි මේ ඔක්කොම ඇදලා තියෙන්නේ. එතකොට මේ තියෙනවට කියන්නේ මොනවද කියලා? සංයෝග කියලා කියන්නේ. සංයෝගයක් බැඳලා තියෙන්නේ මූල ද්‍රව්‍ය දෙකක් හරි වැඩි ගාණක් හරි එකතු වෙලා. දැන් ඔක්සිජන් කියන්නේ මූල ද්‍රව්‍යයක්. හයිඩ්‍රජන් කියන්නේ මූල ද්‍රව්‍යයක්. ඒ දෙක එකතු වෙලා හැදිච්ච අංශු තමයි ජලයේ තියෙන්නේ. එක જાතියක අංශු සංඝටක තියෙනවා. හැබැයි මේ සංඝටක ඇදලා තියෙන්නේ මූල ද්‍රව්‍ය දෙකකින්. කාබන් ඩයොක්සයිඩ් කියන සංඝටකය තමයි කාබන් ඩයොක්සයිඩ් වායුව ඇතුලේ තියෙන්නේ. right. එක කාබන් ඩයොක්සයිඩ් එකක් හැදිලා තියෙන්නේ කාබන් කියන මූල ද්‍රව්‍යයයි ඔක්සිජන් කියන මූල ද්‍රව්‍යය එකතු වෙලා. ඒක සංශුද්ධයි කියලා කියන්නේ එක වර්ගයක සංඝටක තමයි තියෙන්නේ වෙනස් සංඝටක නෙමෙයි. ඒ සංඝටක වර්ගයක් තියෙන්නේ. ඊට පස්සේ සංශුද්ධ ද්‍රව්‍ය නැවත බෙදෙනවා මූල ද්‍රව්‍යයි සංයෝගය කියලා. තවදුරටත් අසමාන කොටස් වලට බෙදන්න බැරි නම් ඒවා මූල ද්‍රව්‍ය. හැබැයි සංයෝගයක මේ සංයෝගය ඇදලා තියෙන ද්‍රව්‍ය ඇතුලේ එකිනෙකට වෙනස් මූල ද්‍රව්‍ය තියෙනවා. මූල ද්‍රව්‍ය එකතු වෙලා තමයි ඇදලා තියෙන්නේ. මේ දෙවර්ගයට නම් බැරි. ඒ නිශ්චිත සංගතියක් තියෙනවා. ජලය ගත්තොත් එක ඔක්සිජන් එකකට හයිඩ්‍රජන් දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් වල එක කාබන් එකකට ඔක්සිජන් දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා. නිශ්චිත අනුපාතයකට තමයි බැඳලා තියෙන්නේ. එහෙම නැතුව සංඝටක ගොඩක් එකට තියෙනවා නම් අන්න ඒවට කියනවා සංශුද්ධිය නොවන ද්‍රව්‍ය නැත්නම් මිශ්‍රණ කියලා. දැන් මේ පොළවේ පස් ටිකක් ගත්තොත් එහෙම එතන සංඝටක ගොඩක් තියෙනවා. හැබැයි මෙතනින් ගන්න පස් ටිකයි වෙන තැනකින් ගන්න පස් ටිකයි අරගෙන ඒ සංඝටක බැලුවොත් එක සමාන විදිහට ඒ සංඝටක නැහැ මේ දැන් දෙකේ. කියන නිශ්චිත අනුපාතයක් නැහැ. දැන් දෙකකින් පස් ගත්තොත් එකම සංඝටක තියෙන්න පුළුවන්. හැබැයි ඒව තියෙන අනුපාත සමාන නැහැ. නිශ්චිත අනුපාතයක් නැතුව සංඝටක ගොඩක් එකට එකතු වෙලා තියෙනවා නම් ඒවට තමයි අපි මිශ්‍රණයක් නැත්නම් සංශුද්ධ නොවන ද්‍රව්‍යයක් කියන්නේ. පස් කියන්නේ එහෙම මිශ්‍රණයක්. මෙතන ලියලා තියෙන ආශ්‍රිත ජලය කියලානේ. දැන් අපි ගඟකින් හරි මුහුදෙන් හරි ලෙඩකින් හරි වතුර ගත්තොත් ඒකේ මුහුදු වතුර ගත්තොත් මුහුදු වතුරේ තියෙන සංඝටක ගඟෙන් ගන්න වතුර වල තියෙන සංඝටක වලට වඩා වෙනස්. ගංගාව දෙකකින් ගත්තොත් ඒකට මේකේ දියවලා තියෙන ප්‍රමාණය එකිනෙකට වෙනස්. දැන් අපි ලෙඩකින් ගන්න වතුර පිරිසිදු වතුර කියලා කියනවනේ. පිරිසිදු වතුර කියලා කියන්නේ බොන්න සුදුසු. හැබැයි ලීට් දෙකකින් ගත්තොත් අර තියෙන සංඝටක එකම ප්‍රමාණය නෙවෙයි තියෙන්නේ. ඒ නිසා සංශුද්ධ නැහැ. පිරිසිදු වෙන්න පුළුවන් සංශුද්ධ නැහැ. ආසුත ජලය කියලා කියන්නේ ඒකේ තියෙන H2O කියන ඒවා විතරයි. මෙන්න ලවණ වර්ගයක මේකේ දිය වෙලා නැහැ. මේ ලිඳකින් ගන්න වතුරේ නොයෙකුත් ලවණ තියෙනවා. H2O වලට අමතරව. මුහුදු වතුරේ H2O කියන එකක් තියෙනවා. ලවණ ගොඩාක් තියෙනවා. ලුණු කියලා කියන්නේ ලවණයක්. ලුණු සුළු ප්‍රමාණයක් තියෙන මුහුදු වතුරේ. ඒකෝද මේ සංශුද්ධ ද්‍රව්‍ය කියන එක අපි ලියන්නේ උදාහරණ කිහිපයක් මෙතන තිත්තිරි වල ලියුවොත් ඔය කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ්, ජලය, ආශ්‍රිත ජලය මේ කීපයක් කියන්න ඕන මෙතන තියෙන නෑ කීපයක් ඔක්කොම ලියන්නද නැහැ. හරිද? කීපයක් ලියන්න.
ඒතකොට මේකේ මිශ්‍රණ කියන්නේ මොනවද කියලා ඊට පස්සේ ලියන්න තියෙන්නේ. මිශ්‍රණයක් කියලා කියන්නේ සංයුක්ත සංඝටක දෙකක් හරි ඊට වැඩි ගණනක් හරි එකතු වෙච්ච පදාර්ථ. ඒක මිශ්‍රණ කියන කොටුව ඇතුලේ ලියමු. සංයුක්ත සංඝටක සංයුක්ත සංඝටක දෙකක් හෝ ඊට වැඩි ගණනක් සංයුක්ත සංඝටක දෙකක් හෝ වැඩි ගණනක් अंतर्गत पदार्थ वे මොනවද එහෙම මේ මිශ්‍රණ විදියට හඳුන්වන්න පුළුවන් දේවල් මම මේකද කිව්වා. පොළොවෙන් ගන්න පස් කියලා කියන්නේ මිශ්‍රණයක් කිව්වා. මුහුදු වතුර මිශ්‍රණයක්. ඉලකින් ගන්න වතුරත් මිශ්‍රණයක් තමයි. තාමනවද ගන්න මිශ්‍රණ? නම් වෙන මිශ්‍රණ. ෆෘට් සලාඩ් එක. මිශ්‍රණයක් තමයි. තාමනවද? එන මොනවද මිශ්‍රණ තියෙන්නේ? ඊයේ මොකද්ද මිශ්‍රණයක් කියන්න බෑ. එන මොනවද? සලාඩ් එකක් කිව්වා. මොනවද මිශ්‍රණ තියෙන්නේ? ඔව්. මේ ගෙදර හදන තේ වතුර එකක් මිශ්‍රණයක්. ඉරිතේ එක මිශ්‍රණයක්. සම්බෝලේ මිශ්‍රණයක්. බදාමයක් ගත්තොත් ඉතිබඳින්න බදාම මිශ්‍රණයක්. කොන්ක්‍රීට් කියන්නේ මිශ්‍රණයක්. සංඝටක ගොඩක එකතුවක්. ෆෘට් සලාඩ් එකක් මිශ්‍රණයක් තමයි. ඔකට එනම් මිශ්‍රණ වල උදාහරණ කීපයක් පිළිවෙල. රස් කියන්නේ මිශ්‍රණයක්. වායු ගෝලයේ මිශ්‍රණයක්. මුහුදු වතුර. සම්බෝලයක්. ෆෘට් සලාඩ් එකක්. තේ වතුර. ගුණ ද්‍රාවණයක්. ඒ ඔක්කොම මිශ්‍රණ තමයි. උදාහරණ කීපයක් එතන මිශ්‍රණ වලට කියන්න බලන්න. එතකොට සංශුද්ධ ද්‍රව්‍යයි මිශ්‍රණයි විදියට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අර අවකාශයේ ඉඩක් ගන්න ස්කන්ධයක් තියෙන පදාර්ථ. ඊළඟට මම කියවා සංශුද්ධ ද්‍රව්‍ය වර්ග දෙකකට බෙදන්න පුළුවන්කම තියෙනවා. එක කොටසකට කියනවා මූල ද්‍රව්‍ය. අනිත් කොටසට කියන්නේ සංයෝග. මූල ද්‍රව්‍යයක් කියන්නේ එක જાතියක පරමාණු වලින් විතරක් රැඳිච්ච ද්‍රව්‍ය. සංයෝග කියන්නේ මූල ද්‍රව්‍ය දෙකක් හරි වැඩි ගණනක් හරි නිශ්චිත අනුපාතයකට රසායනිකව සම්බන්ධ වෙලා හැදෙන සංශුද්ධ ද්‍රව්‍ය. එහෙනම් තියෙනවා සංශුද්ධ ද්‍රව්‍ය නැවත කොටස් දෙකකට බෙදී හැකි වේ කියලා. එහෙනම් කොටස් දෙක මොකක්ද? එක මූල ද්‍රව්‍ය, දෙවෙනි එක සංයෝග. මූල ද්‍රව්‍ය සහ සංයෝග. දැන් මූල ද්‍රව්‍ය වලට හැඳින්වීමක් විතර තියෙනවා. ඒක හයිලයිට් කරගන්න මූල ද්‍රව්‍ය කියලා කියන්නේ තවදුරටත් අසමාන සංඝටක වලට බෙදිය නොහැකි එකම වර්ගයේ අංශ වලින් සෑදුණු සංශුද්ධ ද්‍රව්‍ය වේ. තවදුරටත් අසමාන සංඝටක වලට බෙදිය නොහැකි එකම වර්ගයේ අංශ වලින් සෑදුණු සංශුද්ධ ද්‍රව්‍ය.
මූලද්‍රව්‍ය වලට මේ උදාහරණ කීපයක් දෙන්න තියෙනවා. කාබන්, ඔක්සිජන්, යකඩ, ඇල්මිනියම්. මේ වගේ නම් වලින් හඳුන්වන මූලද්‍රව්‍ය දැනට 120ක් විතර නම් කරපුවා තියෙනවා. මූලද්‍රව්‍ය 120ක් විතර. දැන් මූලද්‍රව්‍ය ලියනකොට ලියලා දක්වනකොට කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්, මැග්නීසියම් මේ වගේ මේ නම් වලින් ලියන ඒවා මේවට පාවිච්චි කරලා තියෙනවා සංකේත ක්‍රමයක්. එනේ භාෂාවේ ගැටලුවකින් තොරව මේ මූලද්‍රව්‍ය පිළිබඳ අදහස් වමාරු කරගන්නකොට පාවිච්චි කරන සංකේත පද්ධතියක් තියෙනවා. අපි මේ සිංහල අකුරනේ මේ ලියන්නේ. මේම භාෂාවක නම භාෂාවේ අකුරු වලින් කියන්නේ නැතුව පොදුවේ ලෝකේ ඕනම තැනක මේ මූලද්‍රව්‍ය සඳහා පාවිච්චි කරන සම්මත සංකේත වගේක් හඳුන්වා දීලා තියෙනවා එක එක මූලද්‍රව්‍ය වලට. ඒකට දැන් මේ ලියලා තියෙන්නේ මේ සංකේත තමයි. මේ මූලද්‍රව්‍ය වලට අදාළ සංකේත වලින් තමයි දක්වලා තියෙන්නේ. ගොඩක් වෙලාවට ගොඩක් මූලද්‍රව්‍ය වල සංකේතය හදලා තියෙන්නේ ඉංග්‍රීසි නමේ මුල අකුර පාවිච්චි කරලා. ඉංග්‍රීසි නමේ මුල අකුර. හැබැයි දැන් එහෙම පාඩ දැන් මූලද්‍රව්‍ය වල සංකේත පාවිච්චි කරගෙන යද්දී මූලද්‍රව්‍ය ටික ටික හොයා ගන්නකොට වැඩි වෙනකොට උදාහරණයක් විදිහට කාබන් කියන එකට මොකද පාවිච්චි කරලා තියෙන සංකේතය? මූලද්‍රව්‍ය වලට පාවිච්චි කරලා තියෙන සංකේත ගත්තාම කාබන් වලට පාවිච්චි කරලා තියෙන සංකේතය කැපිටල් C අකුර. හැබැයි දැන් මූලද්‍රව්‍ය ප්‍රමාණය වැඩි වෙනකොට එකම මුල අකුර තියෙන මූලද්‍රව්‍ය එකකට වඩා හම්බ වෙන නම් කරද්දී මූල අකුර විතරක් අරගෙන සංකේතය දාගන්න දරුවෝ ගියා. කාබන් වල C අකුර දැම්මට පස්සේ කොබෝල්ට් කියන මූලද්‍රව්‍ය ඊළඟ C අකුරෙන් පටන් ගන්නවා. කාබන් වල C අකුර අරගෙන නෙන්නේ. ඒවල C අකුර විතරක් දාන්න බෑ. ඒ වගේම තමයි ක්ලෝරින් ඊළඟ C අකුරෙන් පටන් ගන්නවා. එහෙම වුණාම දැන් විද්‍යාඥයෝ මේ සංකේත දෙද්දී පළවෙනි අකුරට අමතරව දෙවෙනි අකුරක් පාවිච්චි කළා. මේ තනි අකුරෙන් මූලද්‍රව්‍ය මුලින්ම හැදින්නේ. ඒ එකම අකුරෙන් පටන් ගන්න මූලද්‍රව්‍ය එකකට වඩා කියනකොට පළවෙනි අකුරත් එක්ක තව අකුරක් පාවිච්චි කරා. ඒක සමානට මුලේ මේ නමේ තියෙන දෙවෙනි අකුර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ නමේ තියෙන වෙන අකුරක් වෙන්නත් පුළුවන්. ඒකට දැන් ඒ අනුව දෙලින්ම තනි අකුර පාවිච්චි කරලා තියෙනවා. කාබන් වල C අකුර පාවිච්චි කරලා තියෙනවා. නයිට්‍රජන් වලට මොකද පාවිච්චි කරලා තියෙන්නේ? සංකේතය මොකක්ද? කැපිටල් N අකුර. ඔක්සිජන් වලට O අකුර. හයිඩ්‍රජන් වලට H අකුර. එළිම මේ අරන් කියන්නේ නමේ මුල අකුර. හැබැයි C අකුරෙම පටන් ගන්න. ක්ලෝරින්, කොබෝල්ට් මේ දෙන්න C අකුරෙන් පටන් ගන්න. දැන් C තනි අකුර අරගෙන ආවේ නැහැ. අන්න ඒ නිසා පළවෙනි අකුරත් එක්ක තව අකුරක් පාවිච්චි කරලා තියෙනවා. හරි? දෙවෙනි අකුරක් පාවිච්චි කරන හැම වෙලේම පළවෙනි අකුර කැපිටල් අකුරකින් ලියලා දෙවෙනි අකුර ලියන්නේ සිම්පල් අකුරක් විදියට. ඒක ක්ලෝරින් වලට C අකුරයි සිම්පල් L අකුරයි පාවිච්චි කරන්නේ. කොබෝල්ට් වලට කැපිටල් C අකුරයි O අකුරයි පාවිච්චි කරන්නේ. දැන් ඔය විදිහටම අකුරු දෙකකින් සංකේත ලියන මූලද්‍රව්‍ය තියෙනවා. එතන ඉස්සල්ලා බලන්න දෙවෙනි පිටුවේ සංනිවේදනයේ පහසුව සඳහා
භාෂාවේ ගැටලුවකින් තොරව තොරතුරු උවමාව සඳහා මූලද්‍රව්‍ය වලට අන්තර්ජාතික සංකේත භාවිතා වේ. මෙම සංකේත ගොඩනැගීමේදී යොදාගෙන ක්‍රම ශිල්ප කීපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඉංග්‍රීසි නමේ මුල අකුර සංකේතයක් විදිහට පාවිච්චි කරන එක. එහෙම හදපු සංකේත තමයි කාබන් වලට, සල්ෆර් වලට, හයිඩ්‍රජන් වලට, නයිට්‍රජන් වලට, හයිඩ්‍රජන් වලට තියෙන්නේ. එතකොට මේකේ සංකේතය ප්‍රතික්‍රිය වල කැපිටල් අකුරකින් තනි කැපිටල් අකුරකින් ලියාගෙන යන්න පුළුවන්. කාබන් C, සල්ෆර් S, ඔක්සිජන් O, නයිට්‍රජන් N, hydrogen H. හැබැයි එහෙම සමහර මූලද්‍රව්‍ය වල ඉංග්‍රීසි නමේ මුල අකුර ගන්න බැරි ප්‍රශ්නයක් ආවා. එකම අකුරෙන් පටන් ගන්න නම් තියෙන මූලද්‍රව්‍ය කීපයක් හම්බ වුණා. නම් කරලා තිබ්බා. මේ තියෙන එහෙම කීපයක්. ක්ලෝරින්, කොබෝල්ට්, ක්‍රෝමියම්, කැල්සියම්. කාබන් කියන එකට C අකුර අරන් තිබ්බේ. ඒක තනි අකුර ගන්න බෑ. ඒ නිසා ක්‍රෝමියම් වලට Cr කියලා පාවිච්චි කරන්නේ. කැල්සියම් Ca කියලා පාවිච්චි කරන්නේ. මේ කියන්නේ මේ මූලද්‍රව්‍ය වල සංකේතය. ඔය කියනවා මැග්නීසියම්, ඒ වගේම මැංගනීස් දෙකම M අකුර. ඒ නිසා M අකුර විතරක් පාවිච්චි කරන්න බැරි ඉන්න මැග්නීසියම් වලට Mg, එයා කියන්නේ මැංගනීස් Mn කියලා පාවිච්චි කරන්නේ. ඔයගෙම ඇලුමිනියම් වලට පටන් ගන්න ඒ අකුරෙන්නේ. හැබැයි ආගන් කියලා මූලද්‍රව්‍යයක් තියෙනවා තව. ඒකත් එතකොට ඒ අකුරෙන් පටන් ගන්න. ඇලුමිනියම් capital A simple L, argon capital A simple R. දෙවෙනි අකුරක් පාවිච්චි කරන්නේ පාලකෙනෙක්. මුල් අකුරෙන්ම පටන් ගන්න තව මූලද්‍රව්‍ය තියෙන හින්දා. මේ ලියලා තියෙන සංකේත බැලුවොත් නම කියපුවාම සංකේතය ආපු විදිහ හොයා ගන්නත් පුළුවන්, සංකේතය මතක් කර ගන්නත් පුළුවන්. කාබන් C, ඔක්සිජන් O, hydrogen H, aluminium Al, magnesium Mg, argon Ar, chlorine Cl. නමත් එක්ක සංකේතය ආපු විදිහ පැහැදිලි. මතක් කර ගන්න ලේසි. මේ එහෙම එකපාරට නම කියපුවාම ඒ නමෙන් සංකේතය අරගන්න බැරි සංකේත ටිකක් තියෙනවා. මෙන්න එකේ සෝඩියම් වල සංකේතයට S අකුරක් සම්බන්ධ නැහැ. සෝඩියම් කියපම S වගේනේ එන්නේ. S අකුරක් සම්බන්ධ නැහැ. ඒ වගේම තමයි පොටෑසියම්. P අකුරක් සම්බන්ධ නැහැ. lead කියන්නේ ඊළම්. රසදිය මර්කරි. මේවා ඉංග්‍රීසි නමේ අකුරු වලින් සංකේතය ගන්න බෑ. ඒවට සංකේතය දීලා තියෙන එහෙම නෙවෙයි. සෝඩියම් කියනකොට සංකේතය තියෙන්නේ Na. සෝඩියම් Na. ඔන්න දැන් පාඩම් කරලා මතක තියාගන්න වෙනවා. විශේෂයෙන්ම මේ සංකේතය. අනිත් ඒවා වෙන නම කියුවාම අර ටිකක් මතක් වෙනවනේ. මේවා එහෙම නමෙන් සපාට සංකේතය එන්නේ නැහැ. ඒක පාඩම් කරගන්න ඕන ඔන්න සංකේත ටිකක්. මේ සංකේත පාඩම් කරගන්න ඕන. ඉදිරියට දිගටම ඕන වෙනවා. සෝඩියම් කියන්නේ A කියලා. පොටෑසියම් කියන්නේ K කියලා. lead
PB කියලා ලියන්න. මර්කරි ලියන්නේ HG. දැන් මෙන්න මේකේ ඇයි මේව වෙන්නේ කියලා බැලුවා. ඉංග්‍රීසි නමත් එක්ක සම්බන්ධයක් නැතුව සංකේතයක ඇයි කියලා බැලුවාම හේතුව තමයි මේ සංකේත නම් කරලා තියෙන සංකේත දාලා තියෙන්නේ ඉංග්‍රීසි නමෙන් නෙවෙයි. මේවා නදාලා ලතින් නමෙන් තමයි සංකේතය දාලා තියෙන්නේ. ඉතින් මේවා හොයාගත්ත නම් කරන කාලෙදී ඉස්සරහට ලතින් භාෂාව ටිකක් වැඩිපුර ප්‍රචලිත වෙලා තිබෙනවා. එහෙම නැත්නම් මේක හොයාගන්න කෙනා ලතින් භාෂාව පරිහරණය කරපු කෙනෙක් ඒ වගේ ඒ තුලින්ද ලතින් වලින් නම් කරලා තියෙනවා. දැන් සෝඩියම් ඉංග්‍රීසියෙන් සෝඩියම් කියන්නේ. හැබැයි මේකට ලතින් වලින් කියන්නේ නේට්‍රියම් කියලා. ඒ නිසා තමයි Na කියලා ඇවිත් පොටෑසියම් වලට ලතින් වලින් කියන්නේ කේලියම්. කේලියම්. lead, plumber, mercury. ලතින් නම හයිඩ්‍රෝවයිලම්. මේ වගේ තව කීප දෙනෙක් ඉන්නවා රත්තරන්. රත්තරන් ඉංග්‍රීසියෙන් කියන්නේ ගෝල්ඩ් කියලානේ. හැබැයි ලියපුවා කියන්නේ වංගේ කියන්නේ සංකේතයේ තියෙන්නේ AU. ලතින් නම අවුර. රත්තරන් වල ලතින් නම අවුර. ඒ නිසා තමයි AU කියලා ඇවිත් තියෙන්නේ. ඒකට මේකේ කියනවා බලන්න කොපර් වල ඉංග්‍රීසි නමෙන් නෙමෙයි ඇත්තටම දාලා තියෙන්නේ. අඹවල කියුප්‍රම් කියන ලතින් නමෙන් තමයි Cu කියලා කොපර් වලට අඹ කොපර් වල සංකේතය Cu කියුප්‍රම්. අයන් යකඩ අයන් කියන්නේ ඉංග්‍රීසියෙන්නේ. හැබැයි සංකේතයේ Fe යකඩවල. හේතුව තමයි ලතින් නම ෆෙරම්. ෆෙරම් කියන එකෙන් තමයි Fe කියලා දාලා තියෙන්නේ. ඊළඟට රෙදි. රෙදි කියන්නේ සිල්වර්. ආර්ජෙන්ටම්. සංකේතයේ Ag. යකඩ අයන් Fe. ෆෙරම් කියන එකෙන් තමයි ආර්ජෙන්ටම්. ඕකේ ඔය දැන් තියෙන ටික ලියලා සංකේත ටික මේ පොටෑසියම් මොකද මම හිතන්නේ නෑනේ. යටින් එකක් ලියලා තියාගන්න පොටෑසියම් මේ කේලියම්. කේලියම් වල සංකේතය කැපිටල් K අපු. දැන් තියෙන ටික ලියුවට පස්සේ අවම කියලා දාලා තියෙනවා මහත මූලද්‍රව්‍ය වල සංකේත සොයා ලියන්න කියලා. දැන් ඔයගොල්ලෝ දන්නේවත් තියෙනවා කලින් ඉගෙනගෙන දන්නේවා තියෙනවා. බලන්න ඔක පුළුවන් ටික. සංකේත දන්නේවා ඉස්සරහින් ලියාගෙන යන්න බලන්න. මේ තියෙන මූලද්‍රව්‍ය වල. දන්නේවා ටික ලියාගෙන යන්න බලන්න.
හයිඩ්‍රජන් නම් ගන්නවනේ. මේකේ සංකේත ටික හයිඩ්‍රජන් මොකද කියන්නේ? හයිඩ්‍රජන් වල සංකේතය මොකක්ද? කැපිටල් H. හයිඩ්‍රජන් නම් කැපිටල් H. හීලියම් කියන එක ලියන විදිය දන්න කෙනෙක් ඉන්නවද? හීලියම්. හීලියම් අර ඉංග්‍රීසි නමෙන්ම එලිමෙන්ට්. හීලියම් H E. ලිතියම් Li ලිතියම්. බෙරිලියම් කියන එක බෙරිලියම් Be. බෙරිලියම්. ඔයගෙන් මම ඉංග්‍රීසි නමෙන් ආපු ඒවා. බෝරෝන් කැපිටල් B. කාබන් ගන්න C. nitrogen N. oxygen O. Fluorine capital F. Fluorine. Fluorine dengan capital N. Neon എന്താണ് നൈട്രജൻ കൊണ്ട് എന്താ neon Ne. neon Ne. දැන් මෙන්න මේ සංකේත පාඩම් කරගන්න වෙනවා. මේවා දිගටම වුණා වෙනවා. මේ සංකේත සෝඩියම් ගන්නවා කලින් කිව්වා. මොකක්ද සෝඩියම් වල සංකේතය කියන්නේ? Na. සෝඩියම් Na.
magnesium Mg, aluminium Al, silicon Si. silicon කියන මොනවාවේ තමයි වැලි වල එහෙම වැඩි කොට තියෙන්නේ. වැලි හැදෙන්න උදව් වෙලා තියෙන silicon. phosphorus P, phosphorus P. calcium ගන්නවා Ca, calcium. zinc, zinc Zn, iodine I, iodine කියන්නේ සංකේතයයි. දැන් මේ සංකේත මෙතන තියෙන ටික විශේෂයෙන් අර උඩ ලතින් නමින් දාපු ටික තමයි ගොඩක් අමතක වෙන්න පුළුවන්. සංකේත ටික පාඩම් කරලා මතක තියාගන්න වෙනවා. අනිවාර්යෙන් ඊළඟට දෙන ප්‍රශ්න පත්‍රයක ඔය නම දීලා සංකේතය ලියන්න තියෙනවා. සංකේතය දුන්නොත් නම මොකක්ද කියලා ලියන්න තියෙයි. ඒ නිසා ඕනම වෙනවා. කොහොමත් ඒ ටික දැම්ම පාඩම් කරගන්න. මොකද මේ 10 යා ප්‍රථම විද්‍යාවේ මේ වචනේ ලියන මුලදම මොකක්වත් හරියන්නේ නැහැ. සංකේත වලින්ම ලියන්න වෙනවා. උදාහරණකොට සංකේත ඕන වෙනවා. දැන් මේ මූල ද්‍රව්‍යයක් කියන්නේ මොකක්ද කියලා අහුවොත් මූල ද්‍රව්‍යයක් කියන එකේ අදහස තමයි එක જાතියක අංශු වලින් හැදිච්ච සංශුද්ධ ද්‍රව්‍ය. එක જાතියක අංශු. හැබැයි මේ අංශු අපේ ඇහැට පේන්නේ නැහැ. දැන් ඇලුමිනියම් තාඩු ගෑල්ලක් ගත්තොත් ඇලුමිනියම් තාඩුව ඇදලා තියෙන්නේ ඇලුමිනියම් අංශු වලින්. ඒ අංශු ඇහැට පේන්නේ නැහැ. අටේදී මතකයි කිව්වා පදාර්ථයේ අංශු වලින් හැදිලා තියෙනවා කියලා. යම් කිසි දාර්ශනිකයෙක් කිව්වා. එහෙම නැහැ කියලා තව කෙනෙක් කිව්වා. කවුද පදාර්ථයේ අංශු වලින් හැදිලා තියෙනවා කියලා කිව්වා? ඩෙමොක්‍රටිස් කියන දාර්ශනිකයා. එයා කිව්වා පදාර්ථය හැදිලා තියෙන අංශු වලින් කියලා. ඇරිස්ටෝටල් කියන දාර්ශනිකයා කිව්වා නෑ නෑ පදාර්ථය හැදිලා තියෙන්නේ අංශු වලින් නෙමෙයි කියලා. පස්සේ කාලෙක මේ දෙන්නගේ අනුගාමිකයෝ අතර විවාදයක් තිබුණා ග්‍රීසියේ ඇතැන්ස් නුවර. ඒකේ ජයග්‍රහණය කරේ කාගේ කට්ටියද? ඩෙමොක්‍රටිස්ගේ කට්ටිය. පදාර්ථය අංශු වලින් හැදිලා තියෙන මතය තමයි ඒ විවාදයෙන් ජයග්‍රහණය කරේ. ඊට පස්සේ කාලෙක විද්‍යාඥයෝ පෙන්වුවා පරීක්ෂණ වලින් පදාර්ථය අංශු වලින් තමයි හැදිලා තියෙන්නේ කියලා. දැන් මෙන්න මේ අංශු වර්ගයට නමක් දුන්නා ජෝන් ඩෝල්ටන් කියන විද්‍යාඥයා. එයා අතුව පදාර්ථය හැදිලා තියෙන මේ අංශු පරමාණු කියලා. උඩ අදාමි කියන්නේ පදාර්ථය හැදිලා තියෙන්නේ පරමාණු කියන අංශු වලින්. පරමාණු තමයි මේ පදාර්ථය හැදිලා තියෙන මූලිකම අංශු වර්ගය. මේ කියනවා අතර පිටුවේ මූලද්‍රව්‍ය දැනී ඇති තවදුරටත් බෙදිය නොහැකි කුඩාම අංශුව වන අංශුව පරමාණුව බව වනගෙන කැල කපන පරමාණු බව ජෝන් ඩෝල්ටන් නම් විද්‍යාඥයා විසින් මුලින්ම ප්‍රකාශ කරන ලදී. ජෝන් ඩෝල්ටන් තමයි කියේ මුලින්ම පදාර්ථය ඇදලා තියෙන මූලද්‍රව්‍ය ඇදලා තියෙන පරමාණු වලින් කියලා. පරමාණු හඳුන්වන්න මේ ඇටම් කියන ඉංග්‍රීසි වචනය නිර්මාණය වෙලා තියෙන්නේ ග්‍රීක වචනයක් වෙච්ච ඇටමෝස් කියන වචනේ. ඇටමෝස් කියන වචනේ තමයි ඇටම් කියන වචනේ ඇවිල්ලා තියෙන්නේ. ඇටම් කියන එක සිංහල වචනේ පරමාණු. ඒම වචනේ අදහස කියන්නේ ග්‍රීක වචනේ අදහස තවදුරටත් බෙදා වෙන් කළ නොහැකි යන්න. පරමාණුව කියන එකේ තේරුම තවදුරටත් බෙදිය නොහැකි කියන තේරුම තියෙනවා. දැන් මූලද්‍රව්‍ය හැදිලා තියෙන්නේ එකම જાතියක අංශු ඒවත්
එකම જાතියක පරමාණු වලින්. මම කලින් කිව්වේ ඇලුමිනියම් මූලද්‍රව්‍ය ගත්තොත් ඒකේ තියෙන්නේ ඇලුමිනියම් අංශු විතරයි කියලා. ඒතර ඒ තියෙන්නේ ඇලුමිනියම් පරමාණු විතරයි. යකඩ මූලද්‍රව්‍යයක් තියෙන්නේ යකඩ පරමාණු. ඒවල එක එක මූලද්‍රව්‍ය වල තියෙන මේ පරමාණු වර්ගය එකිනෙකට වෙනස්. ඔක්සිජන් ඇතුලේ තියෙන ඔක්සිජන් පරමාණු වලින්. හයිඩ්‍රජන් ඇතුලේ තියෙන හයිඩ්‍රජන් පරමාණු වලින්. ඒතර පරමාණු තමයි මූලද්‍රව්‍ය ඇතුලේ තියෙන මූලිකම අංශු වර්ගය වෙන්නේ. මෙතන තියෙනවා මූලද්‍රව්‍යයක් සෑදී ඇත්තේ එකම වර්ගයේ අංශුවේවත් එකම වර්ගයේ පරමාණු වලිනි. උදාහරණ යකඩ මූලද්‍රව්‍ය නිර්මාණය වී ඇත්තේ මොනවද? යකඩ පරමාණු වලින්. ඇලුමිනියම් මූලද්‍රව්‍ය නිර්මාණය වී ඇත්තේ ඇලුමිනියම් පරමාණු වලිනි. ඒක සම්පූර්ණ කරන්න. ඇලුමිනියම් ඉතින් තියෙන ඇලුමිනියම් පරමාණු වලින්. මේ මූලද්‍රව්‍ය කියන ඒවා ගත්තාම සමහර මූලද්‍රව්‍ය තියෙනවා ඒ මූලද්‍රව්‍යයේ එක පරමාණුවක් අරගෙන ස්වභාවයේ නිදහසේ තියන්න පුළුවන්. පවතින්න පුළුවන්. හැබැයි සමහර මූලද්‍රව්‍ය වලට තනි පරමාණුවකට ස්වභාවයේ ඉන්න බෑ. ඒගොල්ලෝ ඉන්නේ පරමාණු දෙක බැගින් එකතු වෙලා. මේ මූලද්‍රව්‍යයක් ස්වභාවික පරිසරයේ පවතින්න පුළුවන් සරලම උදාම විදිහ නිදහසේ පැවතිය හැකි සරලම ආකාරය. ඔන්න ඕකට නමක් කියන්නේ. ඕනම ද්‍රව්‍යයකට අදාළයි. ඕනම ද්‍රව්‍යයක් ස්වභාවයෙන් පවතින්න පුළුවන් සරලම ආකාරයට කියන්නේ අණුවක් කියලා. අණුව. එතකොට දැන් මූලද්‍රව්‍යයක් ස්වභාවයෙන් තියෙන්න පුළුවන් සරලම විදිය. මේ කියනවා මේ මූලද්‍රව්‍ය අණුව. මූලද්‍රව්‍ය අණුවක් කියලා. සමහර මූලද්‍රව්‍ය වලට තනි පරමාණුවටම නිදහසේ ඉන්න පුළුවන්. ඒ කියන්නේ අණුව ඇතුළේ තියෙන සමහර මූලද්‍රව්‍ය වල එක පරමාණුවකින් විතරයි. කාබන් ගත්තොත් තනි පරමාණුවකට ස්වභාවයෙන් ඉන්න පුළුවන්. යකඩ තනි පරමාණුවකට ඉන්න පුළුවන්. මැග්නීසියම්, සල්ෆර් මේ මූලද්‍රව්‍ය වලට තනි පරමාණුවටම ස්වභාවයෙන් ඉන්න පුළුවන් හින්දා මේවෙන් පරමාණුව ලියන විදියමයි අණුව ලියන්නේ. මූලද්‍රව්‍ය ඒ තනි පරමාණුවක් විදියටම ඒගොල්ලන්ට නිදහසේ ඉන්න පුළුවන්. එන තනි පරමාණු විදියට තමයි ස්වභාවයෙන් ඉන්නේ. හැබැයි සමහර මූලද්‍රව්‍ය අණු තියෙනවා ඒගොල්ලන්ට තනි පරමාණුවක් විදියට ඉන්න බෑ. උදාහරණයක් විදියට ඔක්සිජන්. ඔය ජගලේ ඔක්සිජන් වායුව ලියනකොට ලියන තැන් වල දාලා තියෙන්නේ මෙන්න මේව O2 කියලා. ඔක්සිජන් වායුව දාලා තියෙන්නේ. හේතුව ඔක්සිජන් වලට තනි පරමාණු විදියට ස්වභාවයෙන් ඉන්න බෑ. ඉන්න පරමාණු දෙක බැගින් එකතු වෙලා. මේ දෙයට නිදහසේ ඉන්න පුළුවන් කුඩාම විදිය. ඒ නිසා ඔක්සිජන් අණුව ලියන්නේ O කියලා නෙමෙයි O2 කියලා. නයිට්‍රජන් උත් එහෙමයි N2. හයිඩ්‍රජන් එන්නේ එකතු වෙලා තමයි පවතින්නේ. ක්ලෝරින් Cl2 කියලා ලියන්නේ. එතකොට සමහර මූලද්‍රව්‍ය වල තනි පරමාණුවටම ඉන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේවා ඒක පරමාණුක අණු. එක පරමාණුවම අණු විදියට ඉන්නවා. මේ මූලද්‍රව්‍ය වල අනි පරමාණුවකට ඉන්න බෑ ස්වභාවයෙන්. අණුව ඇදලා තියෙන්නේ පරමාණු දෙකක් එකතු වෙලා. ඒ ඉන්නා මේවට කියනවා ද්වි පරමාණුක අණු.
දී පරමාණුක අණු. මේකේ තියෙනවා මේ කිසියම් මූල ද්‍රව්‍යයක් ස්වභාවයේ පවතින සරලම ආකාරය. මොකක් කියලාද කියන්නේ? අණුවක් ලෙස හඳුන්වයි. අණුව කියන වචනේ හයිලයිට් කරන්න. කිසියම් මූල ද්‍රව්‍යයක් ස්වභාවයේ පවතින සරලම ආකාරය අණුවක් ලෙස හඳුන්වයි. සමහර මූල ද්‍රව්‍ය වල අණුව තනි පරමාණු ලෙසම පවතී. සමහර මූල ද්‍රව්‍ය වල අණුව තනි පරමාණු ලෙසම පවතී. උදාහරණ යකඩ, ඇලුමිනියම්, සල්ෆර්, ආගන්. මේ නමුත් සමහර මූල ද්‍රව්‍ය වල අණුව සෑදී ඇත්තේ පරමාණු දෙකක් එකතු වීමෙනි. ඒතකොට මේ ඔක්සිජන් වල මේක ඇන්දොත් එහෙම ඔක්සිජන් අණුව පරමාණු දෙකක් එකතු වෙලා තමයි එහෙම හැදිලා තියෙන්නේ. ඔක්සිජන්. නයිට්‍රජන් වලත් පරමාණු දෙකක් එකතු වෙලා හැදිලා තියෙන්නේ. අණුව ඇන්දොත් ඔයගේ අඳින්න වෙන්නේ. ඒක තමයි වෙනලා තියෙන කියුට් එකේ. ඔක්සිජන්, හයිඩ්‍රජන්, නයිට්‍රජන් වගේ ඒවා. ඒතර ලියන්නේ කොහොමද? O2 H2 N2 කියලා. පරමාණු දෙක දෙකකින් එකතු වෙලා තමයි අණුව හැදිලා තියෙන්නේ. අපිට කියනවා මෙසේ පරමාණු දෙකක් එකතු වීමෙන් සෑදෙන අණු කීපයක් ආග දැක්කේ. ක්ලෝරින්, ඒ වගේම ෆ්ලෝරින් කියන එකත් එහෙමයි. ක්ලෝරින් ලියන්නේ නම් කොහොමද? මොකද ක්ලෝරින් වල සංකේතය කිව්වේ? කලින් කිව්වා. එහෙනම් දැන් අණුව ලියන්නේ කොහොමද? පරමාණු දෙකකින් නම් ඇදලා තියෙන්නේ. මොකද ලියන්නේ? Cl2 කියලා. ක්ලෝරින් වල අණුව ලියන්නේ Cl2. එහෙනම් ඒ විදිහට ක්ලෝරින් ලියන්නේ F2 කියලා. ක්ලෝරින් පරමාණු දෙකක් එකතු වෙලා තමයි ක්ලෝරින් අණුව හැදෙන්නේ. F2 කියලා ලියන්නේ. විශේෂයෙන්ම වායු කියලා කියන ගොඩක් ඒවා ද්විපරමාණුක අණු. එහෙම නැත්නම් පරමාණු දෙකක් එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. හැබැයි දැන් මේ O2 කියලා ලියුවාම තියෙන්නේ ඔක්සිජන් පරමාණු දෙකක්මනේ අණු ඇතුලේ. නයිට්‍රජන් වලත් තියෙන්නේ නයිට්‍රජන් පරමාණු දෙකක්මයි. ඒක ලියලා තියෙන අණු හැම එකේම ද්විපරමාණුක අණු වල එකම ජාතියේ පරමාණු දෙකක් තමයි තියෙන්නේ. ඒ නිසා මේවට කියනවා සම පරමාණුක අණු කියලා. එකම જાති පරමාණු දෙකක් තමයි තියෙන්නේ. සම පරමාණුක අණු කියලා මේ O2 N2 H2 Cl2 F2 මේ වගේ ඒවාට කියන්නේ. මෙතන තියෙනවා මෙවැනි අණු සෑදී ඇත්තේ එකම වර්ගයක පරමාණු වලින් නිසා මෙම අණු සම පරමාණුක අණු ලෙස හඳුන්වයි. සම පරමාණුක අණු. සාමාන්‍යයෙන් මේ වායුමය තත්ත්වයේ තියෙන අලෝහ තමයි ගොඩක් ඒවා ද්විපරමාණු කණු විදියට තියෙන්නේ. ලෝහ තනි පරමාණු වලම ස්වභාවයෙන් ඉන්න පුළුවන්. අර ඉස්සෙල්ලා මේ ලියන තියෙන ගොඩක් අය. සමහර අලෝහයන් තනියම ඉන්නවා. කාබන් අලෝහයක් තනියම ඉන්නවා. සල්ෆර් අලෝහයක් තනියම ඉන්නවා. හැබැයි යකඩ, ඇල්මිනියම්, සෝඩියම්, පොටෑසියම්, කැල්සියම් ඒවා ඔක්කොම ලෝහ. ඒවා තනි පරමාණු විදිහට තමයි ඉන්නේ. දැන් මූලද්‍රව්‍ය ඇදලා තියෙන්නේ ඇහැටවත් පේන්නේ නැති පරමාණු කියලා හඳුන්වන අංශු වර්ගයකින් කියලා කියනවා. මුලින්ම මූලද්‍රව්‍ය පරමාණු වලින් හැදිලා තියෙනවා කියලා කිව්වේ ජෝන් ඩෝල්ටන්. හැබැයි එයා පරීක්ෂණයකින් නෙමෙයි ඒක උගල වෙනව එකක් නෙමෙයි. එයා තමයි මුලින්ම ප්‍රකාශ කළේ.
දැන් මේ පරමාණු වලින් තමයි හැදිලා තියෙන්නේ කියලා කිව්වට පස්සේ ඒක විද්‍යාඥයෝ පරමාණු කියන්නේ මොන වගේ එකක්ද කියලා බලන්න විවිධ පරීක්ෂණ කළා. ඉතින් පරමාණු කියන්නේ මොන වගේ එකක්ද කියලා හොයන්න. ඉතින් ඒව හොයපු විද්‍යාඥයෝ අතරේ පරමාණුක ව්‍යුහය ආකෘතියක් විදියට ඉදිරිපත් කරපු එක ප්‍රධානම විද්‍යාඥයෙක් තමයි අර්නස්ට් රදර්ෆර්ඩ් කියන විද්‍යාඥයා. අර්නස්ට් රදර්ෆර්ඩ්. එයා පරමාණු සම්බන්ධ පරීක්ෂණ කරලා ඉවරලා පරමාණු කියන්නේ මෙන්න මෙහෙම එකක් කියලා අදහසක් ඉදිරිපත් කරනවා. ආකෘතියක් ඉදිරිපත් කරනවා. පරමාණුව මෙන්න මේ වගේ එකක් කියලා. හැබැයි එයාගේ පරීක්ෂණයෙන් ගන්න තොරතුරු මත තමයි මේ අදහස ඉදිරිපත් කරන්නේ. එයාගෙන පරමාණු කියන්නේ ගෝලාකාර අංශුවක්. ඒකේ මැද කොටසේ මධ්‍ය කොටස ධන ආරෝපණයක් තියෙනවා කියලා කියනවා. ඒ වගේම ඒක නම් කරනවා න්‍යෂ්ටිය කියලා. න්‍යෂ්ටිය. එයාගෙන පරමාණු ගෝලාකාර අංශුවක්. ඒකේ මැද කොටස ධන ආරෝපිතයි. එතන කුඩා කොටසක් ඒක න්‍යෂ්ටිය කියලා නම් කරනවා. ඊට පස්සේ කියනවා මේක වටේ ඍණ ආරෝපණයක් තියෙන අංශු ගමන් කරමින් තියෙනවා කියලා. ඉතින් න්‍යෂ්ටිය වටේ ඍණ ආරෝපණයක් තියෙන අංශු ගමන් කරමින් තියෙනවා කියලා. එතන මේ ඍණ ආරෝපණ කියන ඒවා තමයි අද අපි හඳුන්වන්නේ ඉලෙක්ට්‍රෝන කියලා. ඉලෙක්ට්‍රෝන. මේ ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වටේ ගමන් කරමින් තියෙනවා කියලා රදර්ෆර්ඩ් කියනවා. මේක කියනවා පරමාණුක ව්‍යුහය කියලා. පරමාණු ගෝලාකාර හැඩයක් සහිත බවයි. ඒ මධ්‍ය කොටසේ ධන ආරෝපිත න්‍යෂ්ටිය නැමැති කොටසක් ඇති බවයි. ඒ වටා විශාල හිස් අවකාශයක් ඇති බවයි. පළමු වරට අනාවරණය කරන ලද්දේ අර්නස්ට් රදර්ෆර්ඩ් විසිනි. ඒ න්‍යෂ්ටිය වටේ විශාල හිස් අවකාශයක් තියෙනවා කියලා යා කියන්නේ. ඒ අවකාශය තමයි අර ඉලෙක්ට්‍රෝන ගමන් කරමින් තියෙන්නේ. න්‍යෂ්ටිය කියන එක පරමාණුවත් එක්ක බලද්දී ඉතාම කුඩා ප්‍රදේශයක්. හිස් අවකාශය තමයි වැඩිපුර තියෙන්නේ. පරමාණුක න්‍යෂ්ටිය නැමැති කොටස තුල ඊට පස්සේ හොයාගන්නවා මේකේ අංශු වර්ග දෙකක් න්‍යෂ්ටිය ඇතුලේ තියෙනවා කියලා. න්‍යෂ්ටිය ඇතුලේ තියෙන අංශු වර්ග දෙක තමයි එකකට කියනවා ප්‍රෝටෝන කියලා. ඒවා තමයි අර ධනාරෝපණයක් තියෙන්නේ. අනිත් වර්ගය තමයි නියුට්‍රෝන. නියුට්‍රෝන වලට ආරෝපණයක් නැහැ. ප්‍රෝටෝනයි නියුට්‍රෝනයි න්‍යෂ්ටිය ඇතුලේ එකතු වෙලා තියෙනවා. ප්‍රෝටෝන ධන ආරෝපිතයි. නියුට්‍රෝන වලට ආරෝපණයක් නැහැ. ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වලට ගමන් කරමින් තියෙනවා. ඉලෙක්ට්‍රෝන ඍණ ආරෝපණයක් තියෙනවා. ඉලෙක්ට්‍රෝන පරමාණුක න්‍යෂ්ටිය නැමැති කොටස තුළ උපපරමාණු අංශු වර්ග දෙකක් ඇති. පරමාණුවක් ඇතුලේ තියෙන අංශු වලට කියන්නේ උපපරමාණු අංශු. ඒක න්‍යෂ්ටියේ තියෙනවා මොනවාද උපපරමාණු අංශු වර්ග දෙක? න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සහ නියුට්‍රෝන. ප්‍රෝටෝන සහ නියුට්‍රෝන සැඳිලි. න්‍යෂ්ටිය නැමැති කොටස පරමාණුවේ මුළු පරිමාවට සාපේක්ෂව ඉතාම කුඩාය. පොඩි ප්‍රදේශයක් තමයි න්‍යෂ්ටිය තියෙන්නේ. පරමාණුවක් දල රූපයකින් මහත් ලෙසට නිරූපණය කළ හැකි කියලා කියනවා. දැන් මේක තමයි මුලින් කියපු අදහස. න්‍යෂ්ටිය තියෙනවා. ඒ වටේ ඉලෙක්ට්‍රෝන ගමන් කරමින් තියෙනවා. හැබැයි
පරමාණු සම්බන්ධ ඒක විද්‍යාත්මක තොරතුරු ඊට පස්සේ හොයනවනේ. ඊට පස්සේ මේ රදර්ෆර්ඩ් මෙන්න මේක විස්තර කරනකොට එයා කියනවා මේක හරියට ඔය සෞරාග්‍රහමණ්ඩලයේ සූර්යයා වටා ග්‍රහලෝක ගමන් කරමින් තියෙනා වගේ තමයි පරමාණුක න්‍යෂ්ටිය වටේ ඉලෙක්ට්‍රෝන ගමන් කරමින් තියෙන්නේ කියලා. ඒ ඉන්න මෙන්න මේ ආකෘතිය කියනවා රදර්ෆර්ඩ් ග්‍රහ ආකෘතිය කියලා. පරමාණු සම්බන්ධ රදර්ෆර්ඩ් පිළිබඳ කරපු ආකෘතිය කියන්නේ රදර්ෆර්ඩ් ග්‍රහ ආකෘතිය කියලා. එතන මේ රූපසරහන අහින්නකො ඉලෙක්ට්‍රෝන කියන ඒවාට තියෙන ඍණාරෝපණයක් ප්‍රෝටෝන වලට තියෙන ධනාරෝපණයක්.
දැන් මේ පරමාණුක කියන ඇතුළේ තියෙන අංශු වලට බුදුරේ කියන්නේ උපපරමාණුක අංශු කියලා. මොනවාද පරමාණුක කියන උපපරමාණුක අංශු වර්ග? උපපරමාණුක අංශු වර්ග තුනක් තියෙනවා. ප්‍රෝටෝන, නියුට්‍රෝන, ඉලෙක්ට්‍රෝන. ප්‍රෝටෝන කියන්නේ පරමාණු කොහෙද? න්‍යෂ්ටියේ තියෙන්නේ. නියුට්‍රෝන කියන්නේ න්‍යෂ්ටිය. ඉලෙක්ට්‍රෝන කොහෙද තියෙන්නේ? න්‍යෂ්ටිය වටේ තියෙන්නේ. දැන් රදර්ෆර්ඩ් කිව්වේ න්‍යෂ්ටිය වටේ ගමන් කරමින් තියනවා කියලා තමයි. ඊට පස්සේ නීල්ස් බෝ කියලා විද්‍යාඥයෙක් තව පරීක්ෂණ කළා. එයා කියනවා ඔය ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වටේ ගමන් කරමින් තියෙන්නේ નિયમિત ගමන් මාර්ග වල කියලා. එනේ ඒක ඉලෙක්ට්‍රෝන ගමන් කරන ගමන් මාර්ග තියෙනවා. හරියටම අර මේ සූර්යා වටේ දැන් ආලෝක යන ගමන් මාර්ග තියෙන්නේ ඒ වගේ. හැබැයි එක එක ගමන් මාර්ග වල යන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා තියෙනවා. න්‍යෂ්ටියට ළඟින්ම තියෙන ගමන් මාර්ග යන්නේ ඉලෙක්ට්‍රෝන දෙකයි. ඊළඟට තියෙන එක ඉලෙක්ට්‍රෝන 8ක් යන්න පුළුවන්. උපරිම. එහෙම මේ ගමන් කරන ගමන් මාර්ග වලට නමක් කිව්වා. න්‍යෂ්ටිය වටේ තියෙන කවච එහෙම නැත්නම් ශක්ති මට්ටම් කියලා කියන්නේ. එතකොට ඉලෙක්ට්‍රෝන තියෙන්නේ න්‍යෂ්ටිය වටේ කවචවල. න්‍යෂ්ටිය වටේ තියෙන කවචවල. ශක්ති මට්ටම් වල තමයි තියෙන්නේ. මෙතන තියෙන පරමාණුක තියෙන උපපරමාණුක අංශු වල ලක්ෂණ ටිකක් ගන්න තියෙනවා. ප්‍රෝටෝන, ඉලෙක්ට්‍රෝන, නියුට්‍රෝන. මේකේ ප්‍රෝටෝන වලට සාමාන්‍යයෙන් E අකුර, ඉලෙක්ට්‍රෝන E, නියුට්‍රෝන N අකුර පාවිච්චි කරනවා. PDම ගත්තොත් ප්‍රෝටෝන කොහෙද තියෙනවා කියන්නේ? ප්‍රෝටෝන තියෙන න්‍යෂ්ටි. ඉලෙක්ට්‍රෝන තියෙන්නේ කවචවල. ශක්ති මට්ටම් වල. කවච. ප්‍රෝටෝන තියෙන න්‍යෂ්ටි. නියුට්‍රෝන ඒවත් තියෙන න්‍යෂ්ටි. ස්කන්ධය ගත්තොත් සාමාන්‍යයෙන් ප්‍රෝටෝන එක ස්කන්ධය එකයි කියලා සලකනවා. හැබැයි ඒකට වෙනම පරමාණු ස්කන්ධ ඒකක කියලා ඒකකයක් තමයි පාවිච්චි කරන්නේ. මොකද තාම පොන්චි වරක් නෙදේ ස්කන්ධය නෙදේ. පරමාණු ස්කන්ධ ඒකක කියන එකකේ ප්‍රෝටෝන එක ස්කන්ධය එකයි කියලා ගන්න. නියුට්‍රෝන එක ස්කන්ධය ප්‍රෝටෝන එක ස්කන්ධයට සමානයි. ඉලෙක්ට්‍රෝනය ප්‍රෝටෝන එක ස්කන්ධයෙන් 1841 එකයි. එහෙනම් නොසලකා හැරිය හැකි බරක් තමයි ඉලෙක්ට්‍රෝන එකට තියෙන්නේ. මේකේ පරමාණු ස්කන්ධ ඒකක එකයි. ඔක ලියනවා කෙටියෙන් එනවා AMU කියලා. Atomic mass unit කියන එක පරමාණු ස්කන්ධ ඒකක. AMU කියලා ලියන්නේ කෙටියෙන් atomic mass unit පරමාණු ස්කන්ධ ඒකක කියන එක. එයාගේ 1841 එකයි පරමාණු ස්කන්ධ ඒකක. එයා එකයි AMU. AMU කියලා කියන පරමාණු ස්කන්ධ ඒකක කියන එක
මේ ප්‍රෝටෝන එක ස්කන්ධය එකයි, නියුට්‍රෝන එක ස්කන්ධයක් එකයි, ඉලෙක්ට්‍රෝනයක් 1841යි. කියන්නේ ප්‍රෝටෝන එක බරි 1841යි, ඉලෙක්ට්‍රෝන එක බර. ආරෝපණ වර්ගය ප්‍රෝටෝන එක තියෙන ධන ආරෝපණය, ඉලෙක්ට්‍රෝන එක ඍණ. නියුට්‍රෝන එක ආරෝපණය මොකක්ද? නියුට්‍රෝන එක නම දීලා තියෙන්නේ උදාසීනයි, ආරෝපණයක් නෑ. ඊළඟට මේ අංශ වර්ග මුලින්ම හොයාගත්ත විද්‍යාඥයෝ කවුද කියන එකත් සමාන ප්‍රශ්න වලදී උමනා වෙන්න පුළුවන්. ප්‍රෝටෝනේ, නියුට්‍රෝනේ, ඉලෙක්ට්‍රෝනේ හොයාගත්ත අය. ප්‍රෝටෝනේ නම් අර අදර්පස් තමයි. සාරයි. මම නම් කරලා තියෙන්නේ ඉලෙක්ට්‍රෝනේ හොයාගෙන තියෙන ජේ.ජේ තොම්සන් කියලා විද්‍යාඥයෙක්. නියුට්‍රෝනේ හොයාගෙන තියෙන්නේ ජේම්ස් චැඩ්වික් කියලා විද්‍යාඥයෙක්. චැඩ්වික් ප්‍රෝටෝනේ අගත්ත කෙනා විදිහට සලකන්නේ නම් කරපු කෙනා ස්වර්ණ ශබ්දපන් ඉලෙක්ට්‍රෝනික අධ්‍යයන ප්‍රෝටෝන ජේම්ස් චැඩ්වික්. හරි. මූලද්‍රව්‍ය කීයක් විතර තියෙනවා කියලා ඉස්සෙල්ලා මම කිව්වා. දැනට මූලද්‍රව්‍ය 120ක් නම් කරපු ඒවා තියෙනවා. දැන් මේ මූලද්‍රව්‍ය හැම එකක්ම ඇදලා තියෙන්නේ පරමාණු වලින්. ඒකට දැන් සෝඩියම් කියන මූලද්‍රව්‍ය ඇදලා තියෙන්නේ සෝඩියම් පරමාණු වලින්. ඇලුමිනියම් මූලද්‍රව්‍ය ඇදලා තියෙන්නේ ඇලුමිනියම් කියලා වෙන පරමාණු වර්ගයකින්. දැන් හිතන්නකො පරමාණු දෙකක් දුන්නොත් එහෙම මූලද්‍රව්‍ය දෙකක. මේ පරමාණු දෙක එකිනෙකට වෙනස් කියලා අඳුර ගන්න පුළුවන්. මොකක් හරි ලක්ෂණයක් තියෙන්නේ මේ. හයිඩ්‍රජන් පරමාණුවයි හීලියම් පරමාණුවයි වෙන් කරලා අඳුර ගන්න මොකක් හරි ලක්ෂණයක් තියෙන්නේ මේ. එතකොට මෙන්න මේ එක මූලද්‍රව්‍ය පරමාණුවක් තව මූලද්‍රව්‍ය පරමාණුවකින් වෙනස් වෙන්නේ මේවා කියන විශේෂයෙන්ම ප්‍රෝටෝන සංඛ්‍යාව අනුව. ප්‍රෝටෝන සංඛ්‍යාව වෙනස් වෙනකොට අනිවාර්යෙන්ම පරමාණු වර්ගය වෙනස් වෙනවා. හයිඩ්‍රජන් පරමාණුවක තියෙන ප්‍රෝටෝන එකයි. න්‍යෂ්ටියද තියෙන ප්‍රෝටෝන එකයි.
න්‍යෂ්ටිය ඇතුලේ ප්‍රෝටෝන දෙකක් තියෙනවා නම් ඒක හයිඩ්‍රජන් පරමාණුවක් නෙමෙයි. හීලියම් පරමාණු. න්‍යෂ්ටියේ ප්‍රෝටෝන දෙකක් තියෙනවා. ඒ වගේම ප්‍රෝටෝන තුනක් තියෙනවා නම් ඒකට අපි කියන්නේ ලිතියම් පරමාණුවක් කියලා. යම් පරමාණුවක න්‍යෂ්ටියේ ප්‍රෝටෝන 11ක් තියෙනවා නම් ඒක සෝඩියම් පරමාණුවක්. 12ක් තිබ්බොත් මැග්නීසියම් පරමාණු. ඒ කියන්නේ එක පරමාණු වර්ගයක් තව පරමාණු වර්ගයකින් වෙනස් වෙන්නේ මේ පරමාණුවේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව අනුව. දැන් අර මූලද්‍රව්‍ය 120ක් තියෙනවා දුවනවා. එතකොට ප්‍රෝටෝන එකක් තියෙන පරමාණු වලින් හැදිච්ච මූලද්‍රව්‍ය තමයි හයිඩ්‍රජන් කියන්නේ. ප්‍රෝටෝන දෙකක් තියෙන පරමාණු වලින් හැදිච්ච මූලද්‍රව්‍ය තමයි හීලියම්. ප්‍රෝටෝන තුනක් තියෙන පරමාණු වලින් හැදිච්ච මූලද්‍රව්‍ය ලිතියම්. හතරක් බෙරිලියම්, පහක් බෝරෝන්, හයක් කාබන්. ඒ විදිහට 120ම ඔය එක එක නම් වලින් හඳුන්වන ඒවා තියෙන්නේ. ඒවා හැදිලා තියෙන්නේ එකිනෙකට වෙනස් පරමාණු වලින්. පරමාණු වෙනස් වෙන්නේ ඒකේ තියෙන ප්‍රෝටෝන ගාන අනුව. දැන් ඕනම මූලද්‍රව්‍ය පරමාණුවක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. එමඟ හයිඩ්‍රජන් වල ප්‍රෝටෝන එකයි තියෙන්නේ කියලා. සෝඩියම් පරමාණුවක තියෙන ප්‍රෝටෝන 11. මැග්නීසියම් වල 12යි, ඇල්මිනියම් වල 13යි. පොටෑසියම් වල 19ක් තියෙනවා. කැල්සියම් වල 20ක් තියෙනවා. එතකොට මෙන්න මේ පරමාණුවක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාවට නමක් කියනවා පොදුවේ. ඕනම පරමාණුවක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව තමයි පරමාණුක ක්‍රමාංකය කියලා කියන්නේ. කිසියම් මූලද්‍රව්‍ය පරමාණුක පරමාණුක ක්‍රමාංකය කියන්නේ ඒ පරමාණුවේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. එතකොට එතන පරමාණුක ක්‍රමාංකය කියලා තියෙන එකේ හැඳින්වීම විදිහට ලියපන්. මූලද්‍රව්‍ය පරමාණුක න්‍යෂ්ටියේ ඇති මූලද්‍රව්‍ය පරමාණුක න්‍යෂ්ටියේ ඇති ප්‍රෝටෝන සංඛ්‍යාව මේ පරමාණුක ක්‍රමාංකයේ ලෙස හඳුන්වයි. පරමාණු ක්‍රමාංකයේ ලෙස හඳුන්වයි. පරමාණු ක්‍රමාංකයේ සංකේතවත් කරන්න මේ Z අකුර පාවිච්චි කරනවා. ඊළඟ වරන්ද දාලා තියෙන Z අකුර පරමාණු ක්‍රමාංකය කියන එක සංකේතවත් කරන්නේ Z අකුරේ. මොකද්ද පරමාණු ක්‍රමාංකය කියන්නේ? පරමාණුක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. ඒතර හයිඩ්‍රජන් වල ප්‍රෝටෝන එකයි තියෙන්නේ. ඒ නිසා හයිඩ්‍රජන් වල පරමාණු ක්‍රමාංකය එකයි කියලා කියන්නේ. සෝඩියම් වල පරමාණු ක්‍රමාංකය 11 කියන්නේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන 11ක් තියෙනවා. කැල්සියම් වල ගත්තොත් පරමාණු ක්‍රමාංකය 20යි. ඒ කියන්නේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන තියෙනවා 20ක්. ඊළඟට තව මතක තියාගන්න ඕන කාරණයක් සාමාන්‍ය අවස්ථාවේ ඕනම පරමාණුවක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන ගානට සමාන ඉලෙක්ට්‍රෝන ගානක් ඒ පරමාණුවේ තියෙනවා. සාමාන්‍ය අවස්ථාවේදී න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාවට සමාන ඉලෙක්ට්‍රෝන ගානක් ඒ පරමාණු ඇතුලේ තියෙනවා. දැන් ඉස්සරහට වඩා හයිඩ්‍රජන් වල ප්‍රෝටෝන එකයි තියෙන්නේ කියලා. එහෙනම් හයිඩ්‍රජන් පරමාණුවක ඉලෙක්ට්‍රෝන තියෙන්නේ කීයද? එකයි. සෝඩියම් පරමාණුවක ක්‍රමාංකය 11 නම් සෝඩියම් පරමාණුවක ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? සෝඩියම් පරමාණුවේ පරමාණු ක්‍රමාංකය 11 නම් සෝඩියම් පරමාණුවක ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? මොකද පරමාණු ක්‍රමාංකය කියන්නේ? දැන් මොකද පරමාණු ක්‍රමාංකය කියලා කිව්වේ? න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. දැන් මම ඉස්සෙල්ලා කිව්වා මොකද්ද ඕනම පරමාණුවක
සාමාන්‍ය අවස්ථාවේදී ප්‍රෝටෝන ගානට සමාන ඉලෙක්ට්‍රෝන ගානක් තියෙනවා. එහෙනම් සෝඩියම් වල පරමාණු ක්‍රමාංකය 11 නම් සෝඩියම් පරමාණුවක ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද කියලා මම අහුවේ. ඉලෙක්ට්‍රෝන 11ක් තියෙනවා. කැල්සියම් වල පරමාණු ක්‍රමාංකය 20යි. ඒකේ ප්‍රෝටෝන කීයක් තියෙනවද? ප්‍රෝටෝන 20ක් තියෙනවා. ඉලෙක්ට්‍රෝන ඒ 30ක් තියෙනවා. ඔයා ඊළඟට තියෙන වාක්‍ය හයිලයිට් කරන්න සාමාන්‍ය පරමාණුවක ප්‍රෝටෝන ගණනට සමාන ඉලෙක්ට්‍රෝන ගණනක් ඇත. අනේක හයිලයිට් කරන්නකෝ. සාමාන්‍ය පරමාණුවක ප්‍රෝටෝන ගණනට සමාන ඉලෙක්ට්‍රෝන ගණනක් ඇත. දැන් මේ ප්‍රෝටෝන වල ආරෝපණය මොන ආරෝපණයක් කියලාද කියන්නේ? ප්‍රෝටෝන වල ආරෝපණය ධන ආරෝපණයක්නේ. ඉලෙක්ට්‍රෝන වල ආරෝපණය ඍණ ආරෝපණයක් තියෙනවා. අන්න ඒ නිසා පරමාණුක තියෙන ප්‍රෝටෝන ගානයි ඉලෙක්ට්‍රෝන ගානයි සමාන වෙනකොට ධනාරෝපණ ගානයි ඍණාරෝපණ ගානයි සමානයි. ඒ ඉන්න පරමාණුවක් පිටින් බැලුවොත් විද්‍යුත් උදාසීන අංශුවක්. එනේ ධනවත් ඍණවත් වැඩිපුර නැහැ. ධන ඍණ දෙකම තියෙනවා සමානව තියෙන්නේ. ඒ නිසා උදාසීන අංශුවක් විදිහට තමයි පරමාණුව බාහිරින් බලපුවහම පේන්නේ. ඒකයි මේ ඊළඟ වාක්‍යයෙන් කියන්නේ. මේ නිසා පරමාණුවක් විද්‍යුත් වශයෙන් උදාසීනයි කියලා. දැන් මේ කියපු ටික පැහැදිලි නම් පරමාණුක ක්‍රමාංකය කියන්නේ මොකක්ද කියලා කිව්වා. ඊළඟට පරමාණුක ප්‍රෝටෝන ගානයි ඉලෙක්ට්‍රෝන ගානයි සමානයි කියලා කිව්වා. උත්තර තියෙනවා වගුවක්. මෙන්න මේ වගුව පුරවන්න ඒ අර කාබන් වල පොඩ්ඩක් හදන්න කාබන් වල පරමාණු ක්‍රමාංකය 12 නෙමෙයි 6යි. ඒ කපල 6 දාන්න. ඒ වගුවේ බලන්න ඒ ඉතුරු ටික සම්පූර්ණ කරන්න. බලන්න මේකේ වගුවේ ඉස්සන් ටික පුරවගෙන යන්න ඉස්කොරු ටික
මේ නයිට්‍රජන් වල ප්‍රෝටෝන 7යි කියලා දාන්න. ඉතින් දැන් ටික බලන්න තනියම ගොවන්න දැන් මේක මෙතෙන්ට ඇවිල්ලා පුරවන්නකෝ පුළුවන්. ඔයාලා මේක පුරවලා ඉවරයි බබු. මගේ ෂූට් එකේ තියෙනවා කොහොමද? දැන් ඉක්මනට පුරවලා ඉවර කරන්නකෝ. බබු පුරවලා ඉවර නම් මේ ෂූට් එක බලන්න නැතුව මේ තාකරපු ගානා ටික හරියට අවබෝධ වෙලා තියෙනවා නම් මේ බබු පුරවගෙන යන්න පුළුවන්. ඊට ෂූට් එක බලන්න ඕනේ නැහැ. ඒකේ බබු දැන් පුරවගත්තද? පුරවන සමහර කට්ටිය. බබුව පුරෝපේ වහන්න උගලන්න දැන් ෂූට් එක. ෂූට් එක වහන්නකෝ. දැන් ඔයගොල්ලෝ තමයි මේක පුරවන්න ඕනේ. ඔබ වහලා ඉවරලා. ෂූට් එක වහලා මේක පුරව ගන්නයි ඕන. පළවෙනි එක. මේ සංකේතය දාන්නදී මොකක්ද මෙතෙන්ට දාන්න ඕන සංකේතය. ඊපස්සේ තේරෙයි කියලා වරේ. ඒ ලියන්න මොකද? මෙහා පැත්තේ කියලා වරේ කියන්නේ. මොකද්ද මෙතන ලියන සංකේතය? H. හරි. ප්‍රෝටෝන එකක් තියෙනවා. එහෙනම් මේක පරමාණු ක්‍රමාංකය කීයද? ඉතින් දාන්න කීයද? 1. ප්‍රෝටෝන එක නම් පරමාණු ක්‍රමාංකය 1යි. හරි. ඉලෙක්ට්‍රෝන කීයක් තියෙන්න ඕනේ? 1යි. ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ප්‍රෝටෝන ගානට සමානයි. කාබන්. මොකක්ද කාබන් වල සංකේතය? D. ප්‍රෝටෝන කීයක් තියෙන්න ඕනද මේකේ හැටියට? මේ මන් දීලා තියෙන එකේ හැටියට ප්‍රෝටෝන කීයද? 6යි. බබු හදාගත්තා 12 බිට් එක 6 කියලා නේද? එහෙනම් ඉලෙක්ට්‍රෝන කීයක් තියෙන්න ඕනද? ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා.
ප්‍රෝටෝන ගානට සමානයි. එතන සංකේතයක් තියෙනවා. මොකද්ද මූලද්‍රව්‍ය? මූලද්‍රව්‍ය ඔක්සිජන්. ඒකේ ඉලෙක්ට්‍රෝන ක් තියෙනවා. එහෙනම් ඔක්සිජන් වල ප්‍රෝටෝන කීයක් තියෙන්න ඕනද? 8යි. ඔක්සිජන් වල පරමාණුක ක්‍රමාංකය කීයද? ඉවසකේ. ඉවසකේ. ඔව් දැන් ඉලෙක්ට්‍රික් කියලා තමයි. 8යි. දැන් ඉතින් නැගිට්ටා. කියන්නේ ඒ තරම් උනන්දුයි. ඊළඟට තියෙන සංකේතයක්. මොකද්ද මූලද්‍රව්‍ය? ඒ කියන්නේ නයිට්‍රජන්. ප්‍රෝටෝන 7 නම් මේකේ පරමාණු ක්‍රමාංකය කීයක් වෙනවද? 7යි. පරමාණු ක්‍රමාංකය 7යි. ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? ඉතින් නැගිටින්න කියන්න බලන්න. ඔව් ඉලෙක්ට්‍රෝන තියෙන්නේ 7යි. සෝඩියම් වල සංකේතය. මොකද්ද සංකේතය? සෝඩියම් 4. මොකද්ද සෝඩියම් වල සංකේතය? Na. පරමාණු ක්‍රමාංකය කීයක් වෙන්න ඕනද මේකේ හැටියට? 12 කියන්නේ ප්‍රෝටෝන 12. ඉලෙක්ට්‍රෝන 11ක් තියෙනවා. ඒ කියන්නේ මේකේ දැන් පරමාණුක ක්‍රමාංකය දන්නවනම් ඒ පරමාණු ක්‍රමය කියන්නේ දීලා තියෙනවා නම් හරි දන්නවනම් හරි ඒකෙන් හොයාගන්න පුළුවන් ප්‍රෝටෝන කීයක් තියෙනවද? ඒ වගේම ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද කියලා හොයන්න පුළුවන්. ප්‍රෝටෝන කීයද ඉලෙක්ට්‍රෝන කීයද කියලා හොයන්න පුළුවන්. පරමාණු ක්‍රමාංකය දන්නවනම්. ඒතර මූලද්‍රව්‍ය 120ක් තියෙනවා කියන්නේ. මේ හැම එකකම පරමාණු ක්‍රමාංකය ඒතකොට එකිනෙකට වෙනස්. එකේ ඉඳන් 120 දක්වා මේ පරමාණු ක්‍රමාංක 120ක් තමයි තියෙන්නේ. ඒ මූලද්‍රව්‍ය වල. දැන් අර කලින් අපි ලියපු මෙන්න මේ මූලද්‍රව්‍ය වල සංකේත තියෙනවනේ. මේ සංකේත ටික පාඩම් කරන්න ඕන. හරිද? සංකේත ටික පාඩම් කරලා සමානවට මට අහන්න එහෙම හිතින් දන්නේ. ඒක මේ ටික අනිවාර්යෙන් ගෙදරදී පාඩම් කරන්න ඕන. චේතෙන් අර ලතින් භාෂාවෙන් දීලා තියෙන සංකේත ටික එහෙම අනිවාර්යෙන් පාඩම් කරලා මතක තියාගන්න ඕන. මේ ටික මේ දිගට මතක වෙන කොටසක් කියලා මම කිව්වා. එතකොට පරමාණු ක්‍රමාංකය කියන්නේ මොකක්ද කියන එක අදහස මතක තියෙන්න ඕන. ඊළඟට සංකේත ටික පාඩම් කරගන්න ඕන. පරමාණු ක්‍රමාංකය දන්නවනම් මොනවද තව හොයාගන්න පුළුවන් කියලා කිව්වා. ප්‍රෝටෝන ගාන, ඉලෙක්ට්‍රෝන ගාන හොයාගන්න පුළුවන් වෙනවා. පරමාණු ක්‍රමාංකය දන්නවනම්. මේ ටික හොදට හොයාගන්න මේ ඉතින් පස්සේ තියෙන ටික ටිකක් ආයේ දිගට යන කොටසක් සහ මේ ඉතින් කතා කරපු ටික එක අදරෝ ඇති මේ මොකද වැඩි ගොඩක් ආවොත් දැන් මොක ඔරුවට ටිකක් බර වැඩි ආපහු ඔයගලන්ට මේ දාලා තියෙන්නේ පිට තියනවා නේද? පිට තියන්නේ කීයද? නමයා මාර්කේ හෙට ඉතුරුද කතා කරමු. ඕකේ. අද නම් වැඩි කරලා
ඉවර කරමු. ආයුබෝවන්. නෑ අතුවල කාගෙද? දුට්ටක් ඉන්න. ඒ ගලවන්න. මේක දාන්න මෙහාට. ටික අරකට. ඔක ඉස්සරහට. يعني ඉස්සරහට යන්න මේකට මේකට. අනේ ඉස්සරහට. මේක ඔයගොල්ලන්ගේ මේ ආයුබෝවන්. වණිස්